කොහොමද? කොහොමද දැන්? මොකද්ද ඔයගොල්ලන් බෑන්ඩ් එකේ නම? 44 කල්ලිය. 44 කල්ලිය. මේ ඔයගොල්ලන් මේ අමුතු විදිහට ඇඳගෙන ඉන්නේ. මම ආසයි දැනගන්න මේ මොකද මේ අමුතු විදිහට ඇඳගෙන ඉන්නේ? රැප් සීන් එකේ ඉන්නේ. හිප් හොප් කියද්දි පොඩ්ඩක් ඇඳලා කරලා ඉන්න ඕනේ පොඩ්ඩක්. ආ මේ මේකද මේ හිප් හොප් කියන්නේ මේකද? නෑ, හිප් හොප් කියන්නේ මේක නෙමෙයි. හැබැයි ඇඳලා ඉන්න ඕනේ රැප් කියන්නේ රැප් කරනවා කියන්නේ පොඩ්ඩක් ෆැෂන් එක තියෙන පොඩ්ඩක් දැක්කම කියනවා රැපර් කෙනෙක් කියලා. ක්ලාස් යනවා වගේ අඳින්න බෑ. පොඩ්ඩක් තොප්පි දාලා බැන්ඩෑනස් දාලා හොඳ සපත්තු දාලා ෆැෂනබල් ෆැෂනබල් වෙන්න ඕනේ. ස්වැග් එකේ ජීවත් වෙන්න ඕනේ. හරි හරි. හරි අපි මේ නම් ටික කියන් ඉස්සෙල්ලා මේ කවුද? මම J9. ආ? J9. ආ. K-Mac නම් දන්නවා. ඩැඩි කියලා මිල. G to the O to the A G O A. ආ. ආ? Prasad. Prasad. Smokey O. Nosy. 8. SD. Mix NK. Spin. Pin. Easy. මේ නම වෙනස් කරන්නේ ප්‍රසාද්. ලස්සන ඉන්නවා නේ. දෙමාපියන් දාපු නම තියාගෙන ඉන්නවා නේ ලස්සන ප්‍රසාද් කිව්වම. අපි කොහෙන්ද ඉස්සෙල්ලා පටන් ගන්නේ? ඔයගොල්ලන් සිංහල රැප්ද කරන්නේ මොනවද කරන්නේ රැප්? සිංහල. ආ? සිංහල රැප්. සිංහල රැප්. ඇයි ඔයගොල්ලන්ට මේ සිංහල රැප් කරන්න හිතුනේ ඇයි මොකද්ද හේතුව? අපි මේ පැත්තෙන් ආවො. කොළඹ. ඉතින් ලංකාවේ හුඟක් අයට ඉතින් තේරෙන භාෂාව සිංහල. ඒ කියන්නේ ඉංග්‍රීසි වලින් රැප් කරලා වෙලාවත් ලංකාවේ එච්චර මාකට් වෙන්නෙත් නෑ. ඇයි ඒ? ඉතින් ඉංග්‍රීසි හුඟක් අයට තේරෙන්නේ නෑ. සිංහලෙන් කිව්වම ඒක ලේසි හැමෝටම තේරෙනවා. අනිත් ඔයගොල්ලන් සාමාන්‍යයෙන් මොනවද මේ කතා කරන ටොපික්ස් මොනවද? මොන වගේ දේවල්ද ඔයගොල්ලන් කතා කරන්නේ? මම නම් සමාජයේ වෙන දේවල් ඒ වගේ දේවල් තමයි කතා කරන්නේ. හරි අපි මේ අහමුද මොනවා හරි සින්දුවක්. කොහෙන්ද කවුද ඉස්සෙල්ලා පටන් ගන්නෙ? ස්මෝකි ඔකෙන්ම පටන් ගමු නේ. Yeah, කියා වෙනවා සිංහල රැප් ක්‍රමයට අලු යට තිබ්බ ගින්න ගන්න මෙලියට දන්නේ නැති ලපයි සිපයි වහගන්නේ කට ඔළුවට ගැස්ටර් රැප් උණ්ඩ සට පට දිගටම කුඩු පට්ට මොළු කට්ට කාර කාරක් කියවේ අඩෝ මේක පට්ට දෙන්නම් රැප් ගුට්ට කට වෙනකන් මොට්ට කලබල පිස්සෝ කලබල නෑ ඩොක්ටර්. අපි මේ පැත්තෙන් අහමුද අලුත් එකක් ඕනේ. ඔයා කලින් අපිත් එක්ක සම්බන්ධ වුණා හැබැයි අලුත් එකක් ඕනේ ඈ. Okay. Yeah, yeah, yeah. කතා කරා මතකද මචං ඒ කාලේ දුප්පත්කම ගැන ෆස්ට් රැප් කළේ ස්වැග් සීන් එකේ හිටියට සෝබනේ ඇතුලෙන් අමු හිඟනෙක් නෑ උඹ වගේ මම දුප්පත් හිනා යනවා නියඟය අස්සෙන් අයිස් බකට් නානවා වතුර නැතුව මඩ වතුරත් බොනවා මිනිසුන් සතුරක් වගේ හැසිරෙනවා මම වයිල්ඩ් කෙළිවෙන් උඩ මයිල් රැප් ස්ටයිල් අහපන් එක පයින්. තවත් කවුද ඊළඟ නෝටි ළමයා? අපි ඉන්නවා මාතරෙන් MTR representing Matara ඉඳන් එන්නේ. මාතරින්. ඔව්. මොකද නම? ස්පින්. ස්පින්. ඔව්. දකුණ කියලා. දකුණ. ඇත්ත නම මොකද්ද? රශ්මික. රශ්මික. ඔව්. ඒ ඔයාලා රශ්මික කියලා කිය බැරිද ඒ නම වාචි කරන්නේ? නෑ සෙට් වෙන්නේ නෑ රැප් වලට ඒක. සෙට් වෙන්නේ නෑ ඒක රැප් වලට. අපි ආවද වගේ එකක් ආවද වර්ස් එකක්. කිව්වත් හද නෑ බඩට කන වේල් තුන ස්වැග් ගස හැම දෙම විකිණෙන්නේ මුදලට හින දැකේ කැපදාන් ඇවිදින රාගා මෑරපු ගම මතක් වෙන්නේ මම ඉන්න තැන අඬ ගපු ඩෙනිමට මොන ස්වැග් ද ස්නැප් බැක් හිප් හොප් සීන් දාන්නේ ගෙවල් ලුක කරලද දපු පංජ යුදේ කළු නූල රක්ත රං වටිනේ සිංහල උල්ලු ගහලා යට ඉන්න මට. Yeah. Swag වැඩි වෙලා. මොකද මේ හෙඩ්ෆෝන් එක මෙහෙමද දාන්නේ දැන්? මට ලේසි. හා? ඒකද ලේසි? මට ලේසි. කවුද මෙතන ඉන්නේ දැන් ඔයගොල්ලන් බීට්ස් හදන අය ඉන්නවද? ඔක්කොමලා රැප් කරනවද? ජීයෝ වගේ තමයි බීට්ස් හදන්නේ හැබැයි. ඔව්. ඉස්සර ඉඳන් 34 4 44 කල්ලේ බීට්ස් ඔක්කොම ගෝවා හදන්නේ. අපි වර්ස් එකක් කියනවද? ෆ්‍රී ස්ටයිල් එකක් කියමු නේ. ෆ්‍රී ස්ටයිල් ඒ කියන්නේ මේ අපි ෆ්‍රී ස්ටයිල් එක. මොරටු කොල්ලෝ ෆ්‍රී ස්ටයිල් එක. මේ ඉන්නේ මොරටු කොල්ලෝ රෙප්‍රසන්ටිං මොරටුව රෙප්‍රසන්ටිං මාතර 44 කල්ලිය. එහෙම තමයි අපි සෙට් එක. ඇත්තද? ලංකාවට. සෙට් එක. හරි අපි අහමු ඔයාගේ වර්ස් එක. Yeah. Set වෙන සොවනි බාහනියේ බලපං නවයට නව වරද වරගේ වරු දෙන නර පප මේක අඳ බිය 40 සදිරිය දන නෑ පදිරි වෙන්නේ මේක දින මානසින වල පිරුණු දේට හදවතින් කරන්නේ උපහාර නෑනේ කාටත් ඇදිරිය දානව පදිරිය වෙන්න හැන්නේ කදිරිය මේ මම මචං කතිරය හා නික්සන් ගේ වදන් තද නම හගන්නේ එපා දෙන්න සමහව තදහට ඔබ වෙන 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 වෙලාව දෙන සරමුමතට මෑ කතාව. දැන් ඔයගොල්ලන්ට කම්පිටිෂන් තියෙනවද? ඔයගොල්ලන්ට කවුද ඔයගොල්ලන් සාමාන්‍ය රැප් සීන් එකේ කාටද බය? හා? Game over. සුව දැන් ඔයගොල්ලන් මේ අන්තර්ජාලයේ මේ ඔන්ලයින් එකේ වැඩිපුරම ඉන්නේ. ඔයගොල්ලන් අපි දැකලා තියෙනවා ඔයගොල්ලන්ගේ YouTube හරහා සින්දු රිලීස් කරලා තියෙනවා. ඉතින් ඔයගොල්ලන්ට මම දැකලා තියෙනවා ෆෑන් බේස් එකක් ඉන්නවා උන්ට ලයික් කරනවා. දැන් කවුද ඔයගොල්ලන් සාමාන්‍යයෙන් මේ නිකන් ඔයගොල්ලන්ට වඩා උඩින් ඉන්න අය? එමිනෙම්. ඔව්. හා? එහෙම ඉතින් කවුරුත් නෑ. නෑ. අපිට අදාළ නෑ. අපි ගිය සුමානේ අපේ ප්‍රෝග්‍රෑම් එකට ආවා ඩ්‍රිල් ටීම්. Drill team. අහලා තියෙනවා මං අහලා තියෙනවා. ඇයි ඒගොල්ලන් බයද ඒගොල්ලන්ට නැත්නම් ඔයගොල්ලන් කැමති නැත්නම් මොකද නිකන් ඒගොල්ලන් නිකන් ඩ්‍රිල් ටීම් කිව්වම ආ ඒගොල්ලන් හොඳයි, ඒගොල්ලන් ඇත්තටම දෙයක් කරනවා. වැඩක් කරනවා. ඒ නෑ නිකන් අහලා නෑ නිකන් එහෙම ටෝක් එකක් දැන් මේ අහලා තියෙනවා මේ. ආ දන්නේ නෑ. පොඩි නිකන් පොඩි මොකක් හරි කියනවද ඔයගොල්ලන් අතර නිකන් පොඩි ගස් මොකක් හරි? ඒගොල්ලන් අපිත් එක්ක හිටියේ 44 කරලිය තමයි ඒගොල්ලන් උත් හිටියේ. නෑ තනියෙන් පටන් ගන්න. ඒගොල්ලන් තනියෙන් පටන් ගන්න. ඒගොල්ලන් වෙනම ඉතින් ඒගොල්ලන්ගේ පාර යනවා. හොඳයි ඉතින්. ආ ඔයගොල්ලන් හිතන්නේ ඒගොල්ලන් ගැන. ඩ්‍රිල් ටීම් ගැන. හොඳයි ඉතින් අවුලක් නෑ ඒගොල්ලොත් අලුත් දෙයක් කරනවා. කම්පිටිෂන් එකක් ගත්තොත් නම් ඉතින් එහෙම අපිට කම්පිටිෂන් එකක් නෑ ඒගොල්ලොත් එක්ක. ඇත්තටම කිව්වොත්. හරි ඔයගොල්ලන් ඔය වගේ අලුත් මොන හරි කරලා තියෙනවා නම් මියුසික් වීඩියෝස් අපේ Facebook page එකට එවන්න ඉරාජ් ඔන්ලයින් කියලා ටයිප් කරලා ඔයගොල්ලන්ට කරලා තියෙන්නේ ඒ YouTube link එක අපිට එවන්න. අපි වීඩියෝ එක හොඳ නම් අපි අනිවාර්යෙන් මේ ප්‍රෝග්‍රෑම් එකේ මේ සෙග්මන්ට් එක අපි ප්ලේ කරනවා. එහෙනම් ඔයගොල්ලන්ට thank කරන අවසාන වශයෙන් කවුද ඉන්නේ? යම්බෝ. යම්බෝත් අපි යන්න shout out එන්න ඕන අද මෙතනට. ඔව්. අපේ එතකොට කයිසර් අනිවාර්යෙන් shout out එකක්. Guys, big hug. Raj, thank you for everything bro. Illinois එකටම shout out කරනවා. එච්චර තමයි ඉතින් අපේ බ්‍රෝස්ලා. හරි අපි එහෙනම් ඉස්සරහට හම්බෙමු. ඒ කියන්නේ ඔයගොල්ලන්ට කිසිම කම්පිටිෂන් එකක් නෑ කාත් එක්කවත් නේ. එහෙමත් නෑ bro. 44 for life. Untouchable. 44 කල්ලිය. එහෙනම් අපි දැන් මොකද ගිය තුමාලලා තව තව රැපර්ස්ලා ආවා. ඒගොල්ලන් උත් කිව්වේ කිසිම කම්පිටිෂන් එකක් නෑ අපිට කියලා. අපි ඉස්සරහට දෙන්නම ගෙනන්න කෙනෙක්. ඔව් අපි ඉස්සරහට පොඩි බැටල් එකක් වගේ දීමු ලස්සන. හොඳයි. ලෑස්තිද? ඔව්. එතකොට අපිට බලන්න පුළුවන් ඔන්ලයින් දාලා කවුද වෝට් කරලා අපිට බලන්න පුළුවන් කවුද වැඩිපුරම පොපියුලර් කියලා. ඒකට ලෑස්තිද ඔයගොල්ලන්? ෂුවර් නේ? අපි ගන්න ඒ අභියෝගේ බාර. බාර ගන්නවා? අනිවාර්යෙන්ම ගන්න. හරි. එහෙනම් thank you. අපි ඉස්සරහට හම්බෙමු. Yeah, වැටුනේ මම අහසෙන් කොළඹට අරන් ආව රැප් ලොකු තිරයට හිනා වෙයන් දැන් අඬපන් පස්සේ අපි කට ඇරියොත් උඹලට වස් වෙයි. කාලේ වෙනස් තාලේ වෙනස් දැන්. හොඳට හිතලා පුරවපන් හිස් තැන්. නිලුම නාද පුපුරන් එන්නේ විශ්වයෙන් සුදු වෑන් පෙනේවි උඹට හීනේ. දිලිසෙන සියල්ල රත්තරන් නොවේ. සමහර යාළුවෝ අත්අඩංගුවේ. හැමදාමත් තමන් මට්ටුවේ. මං මගේ හිතත් එක්ක රණ්ඩුවේ. කොතරම් මට ආවත් බාධක අසත්තයි මම යනවනේ උඩටම රතු කහ කොළ මල් පිරිච්ච ලෝකෙක හොයන් යන්නේ නෑ නොලැබෙන කලුණික කල්ලිය. China. Yeah. කොප්ලේ බොල මැව් හීන බොල මචං මේවා තම ප්‍රතිඵල සිටිජේන් එහා පේන්න වහින මානේ ගණන් හදන්න බ ඕන නෑ කොන මානය දරුවක් වෙනවා මතු දිනයක අහසේ ස්වැග් සීන් එකේ හදවතින් මම නිදහසේ දෙගුණ ප්‍රගුණ.